ප්‍රේක්ෂකයන්ගෙන් සහ ආදරණීය ලොස් ඇන්ජලිස් ඉන්න ප්‍රේක්ෂකයන්ගෙන් ගෞරවය, ස්තුතිය ගොද කරනවා මේ වෙලාවේදී. විශේෂයෙන්ම කියන්න ඕනේ ලංකාවේ අපි මම ප්‍රථම වතාවට මේ රටෙන් එළියේ ආදරණීය ප්‍රේක්ෂකයන් හමුවේ මේ චිත්‍රපටයක් බලලා ඒ ඒ සතුට, ඒ හැඟීම බෙදා හදා ගන්න මොහොත. මං හිතන්නේ චිත්‍රපටය ගැන මම ගොඩක් විස්තර කතා කරන්න ඕනේ නෑ. මං හිතන්නේ මගේ ජීවිතයේ විශේෂ අවස්ථාවක් මේක. ඒ වගේම ආදරණීය ගයේෂා හසන්ජිත් සිනමාව සහ සිනමා කර්මාන්තයක් විදිහට හිතලා මේ ගන්න ගයේෂා ෆිල්ම්ස් ඇතුළු මේ ඔබ දෙපළ සහ ඔබගේ සියලු කාර්ය මණ්ඩලය ගන්න උත්සාහයට හදවතින්ම චිත්‍රපටයේ කණ්ඩායම වෙනුවෙන්ම මම මගේ කරනවා. ඉතින් මම බලාගෙන ඉන්නවා මම කොහොමද ඔයගොල්ලන්ට මේ චිත්‍රපටය දැනුනේ, ඔයගොල්ලොත් එක්ක මේ අදහස බෙදා ගන්න. මං හිතන්නේ යසරත්ත අපේ සිරස TV අධ්‍යක්ෂ යසරත්ත වන මේ තමයි විධායක නිෂ්පාදක චිත්‍රපටයේ. ඉතින් මං එතුමාට දෙන්නම්. ඉතින් බොහොම ස්තුතියි අද ආවට. අපි කතා කරමු ඊට පස්සේ.